Lil Roman. Yeah. එළිය ගස්පා ඇතුලේ පුෂ්ප ගමේ රාලහාමි හුත්තා නාලා කාලා එලි බැස්ස ගම මුම් මාව ගත්තා. ටීපර් බක්කමාව දැක්කා. ඌ කරපු වැඩේ කක්කා බලන් ඉන්න වෙයිද පාර ඇප දෙන්නේ එයිද අක්කා. හාමුදුරුවෝ මං අහිංසකයා මට ගෙදර යන්න ඕන ඇප දෙන්න. කොල්ලෝ කෙල්ලෝ ටික බලන් ඉන්නවලු එළියට එනකන් සැප දෙන්න. බඩු නැති හින්දායි දිව්වේ නැත්තේ සර්. ඔයා හදන්නෙම ගෙනියන්න. කුරු පාර දිගේ මට දුවන්න තිබුණේ හිටියා මොබයිල් එකට පුක දෙන්න. අම්මෝ ළඟට එනකම්ම දැක්කේ නෑ. බුදු සර් මොකුත් නම් ඇත්තේ නෑ. කුඩු ගංජා දැකලා නම් නැත්තේ නෑ. නඩු ගෝණි ගණන් සුදු වත්තේ ඈ. ඩයල් චාටරුලු අරන් යනවා. කෑම බීම ටික අරන් දෙනවා. කියපුවා අපිටම වරද්දනවා. බොරු සාක්ෂි දීලාම පරද්දනවා. බඩු නෑනේ සර් ඇයි අරන් යන්නේ? ටිකක් රෑ වෙලා තමයි ගමන් යන්නේ. තොපි සැක පිට කියලානේ අරන් යන්නේ. ඔයා අපිටත් කරන්නේ වැරද්දක් නේ. ගෙදර යවන්න නැගපන් කිව්වා. නඩු දාන්නේ නෑ යවනවා කිව්වා. අරන් ගිහින් අපි දුවනවා කියලා හෙනවා ගානවා බොරුවට ලිව්වා..